අද මම හිතුවා චූටි vlog එකක් කරන්න. මම පොකිරිස්සෝ දෙන්නෙක් හදනවා. ඒක ගැන තමයි මේ පුංචි vlog එක. garlic and onion infused extra virgin olive oil. ඒක තමයි මම පාවිච්චි කරන්න හදන්නේ. මේක හදන්න. little bit of oil. ඊට පස්සේ පොඩ්ඩක් තෙල් එක රත් වෙන්න දෙන්න ඕනේ. තෙල් එක රත් වුණාන් පස්සේ පොකිරිස්සෝ දෙන්නව තෙල් එකට දාගන්න. ඊට පස්සේ මේ විදිහට අපි බටර් චුට්ටකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි සුදු ලූණු එකතු කරගන්නවා. හොඳට තලාගත්තු සුදු ලූණු. ඊළඟට අපි එකතු කරගන්නේ ගම්මිරිස් චුට්ටක්. තව එකතු කරගන්නවා ස්වීට් සෝයි සෝස් ටිකකුත්. ඊළඟට ලුණු ඔයාලගේ කැමති විදිහට කැමති ප්‍රමාණයට. ඊට පස්සේ චිලි සෝස් ටිකකුත් එකතු කරගන්නවා සැර ටිකක් වැඩි වෙන්න. මන් දැන් හදන්නේ මේකත් එක්ක කන්න පොඩි ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්න එක. මේක ඉතාමත් සරල එකක්. ඒකට මම බිත්තර දෙකක් එකතු කරගන්නවා, ලුණු කොළ. ඒ වගේම මම මේ බිත්තරේ හදන්නේ අපි කලින් හදාගත්තු සෝස් එකේ ඒ ෆ්ලේවර්ස් එන්න ඒකත් එකටම එකතු කරලා තමයි. ඊට පස්සේ මම බත් එකතු කරලා ගම්මිරිස්, ලුණු, සෝයි සෝස්, sesame oil ඒ වගේ දේවල් ටිකක් තමයි මේ fried rice එකට එකතු කරගත්තේ. මෙහෙම තමයි අවසානයේ මගේ කැම වේල ආවේ. මම පොඩි ලුණු කොළ ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලත් හදලා බලලා රසයිද කියලා කියන්න. එනම් subscribe කරන්න අමතක කරන්න එපා. මෙන්න මේක තමයි අවසානයට ආවේ. පොඩි ලුණු කොළ ටිකකුත් උඩින් දාගන්නවා ලස්සනට. ඊට පස්සේ තියෙන්නේ කන්න. ඔයගොල්ලොත් කියන්න හදලා බලලා කොහොමද කියලා.